මේ ඒක නෙමෙයි. උඹලා වැලන්ටයින් එකට මොනවද කරේ? ආ අන්න අන්න ඒක හොඳ ප්‍රශ්නයක් ඈ. මට සිරි ඊයේ නේද වැලන්ටයින් තිබ්බේ. මම නම් බං කෑල්ලත් එක්ක සීතාවක පාක් එකට ගියා. දවල් රෙස්ටුරන්ට් එකකට ගියා. හොඳට කෑවා. හවස වෙලා ගෙදර ආවේ දවසම ෆුල් එන්ජොයි ඈ. අඩෝ සිරාවට සුපිරි ඈ. සුපිරි සුපිරිම සුපිරි ඈ. Thank you බං. උඹ මොකද කරේ? මමද? මම නම් ඉතින් මේ ආ ඔය මේ ගානේ මුට මොන වැලන්ටයින්ද? දන්න කියන කාලේ ඉඳලා මුට කෙල්ලෙක් හිටියෙත් නෑනේ. මම ඉතින් මේ 10:15 ෆිල්ම් එක බලලා දවල්ට කාලා ආයෙ 1:15 ෆිල්ම් එකත් බලලා හවස ඉතින් කරන්න වැඩකුත් නෑනේ. ආයෙ 4:15 ෆිල්ම් එකත් බලලා ගෙදර ආවා. ඕ යකෝ දැන් මං විතරද මෙතන තනිකඩ? සුපිරි මචං. මට උඹ ගැන ආඩම්බරයි. මෝඩයා වගේ අප්පු ටික ගහින් නැතුව මොකක් හරි බොරුවක් කල්පනා කරපන්. ඊළඟට මුහුණ දෙන්න හැරෙන්නෙත් ඔගේ පැත්තට. හිතපන් බූරුවෝ, හිතපන් මොකක් හරි බොරුවක් හිතපන්. උඹ මොකද කරේ? මම මචං උදේ 8 වෙද්දි ටවුමට ගියා. හරිද? රෝස මල් 50ක් විතර තියෙන ලොකු බොකේ එකකුත් අරගෙන ගිහිල්ලා ටවුම මැද්දේ මේකට දීලා විශ් කරලා අපි දෙන්න එහෙම්මම ගියා මචං කොළඹ. කොළඹ අර ලොකු හොටෙල් එකක් තියෙන මොකද්ද බං? මොකද්ද බං? කිංස්බරිද? කිංස්බරි. කිංස්බරි එකට ගිහිල්ලා අපි දෙන්න එතනින් ලන්ච් එක අරගෙන එහෙමම ගියා මචං බීච් එකට. බීච් එකේ අපි ඔය වෙලාවට යකෝ බොරු කිව්වේ. මුන් දෙන්න ඇත්තටම වැලන්ටයින් සමරලනේ. තව පොඩ්ඩෙන් ඇත්ත කියලා චාටර් වෙනවා. මුන් දෙන්නට කවද්ද යකෝ කෙල්ලෝ සෙට් වුනේ? රෑ වෙලා ගාම බං ගෙදර ආවේ. ඒකින එන්න බෑත් කිව්වා. ඉතින් ආවා රෑ වෙනවනේ. උඹ මාර පොරක් නේ මං සුපිරි ඈ. අඩෝ උඹ නම් ඇත්තටම එළ කොල්ලෙක් බං. ඇත්තටම සුපිරි. ඒ මූ නියමයි නේ.